අලුතෙන් පෙයාඩ් ස්කර්ට් එකක් කරා අපි. මේ ලොකු දෙයක් නෑ. අර කලින් ස්කර්ට් එකම තමයි. ඒකට ලස්සන මෙන්න මේ වගේ මේ මෙතන බකල් එකක් දාලා මෙහෙම ටයි බෙල්ට් එකක් දාලා තියෙනවා. මෙන්න මේක තමයි ස්කර්ට් එක. මේකේ ෆැබ්‍රික් එකේ එම්බෝස් එකක් තියෙනවා. අර ඔයගොල්ලන්ට බෝසාය අපි එවන්නේ. ඒ වගේ එම්බෝස් රෙද්දකින් ගහලා තියෙන්නේ. හොඳ ඉල්ලුමක් තියෙන සාය මට වීඩියෝ එකක් දාන්න බැරි වුණා. මේ තියෙන පොල් කටු බකල් එක ගහලා තියෙනවා. ප්ලාස්ටික් බකල් එක තියෙනවා. මේක පොල් කටු. මෙන්න මේ වගේ තමයි කලර්ස් ටික තියෙන්නේ. පාට 10ක් විතර දැනට තියෙනවා. මේ ඔක්කොම එම්බෝස් එක. ලස්සන මෙරුන් එකක් එහෙම තියෙන මේ කලර්ස් ටිකක් හොඳ කලර්ස් ටිකක් තියෙනවා. ලස්සන ලයිට් කලර්ස් තියෙන්නේ ඔක්කොම. බිස්නස් එකට සුපිරි ඕඩර් එකක් දාන්න. දැන් ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් අපෙන් WhatsApp message එකක් දාන්න. මොකද අපි කරන්නේ තොග බිස්නස් එකක්. ගොඩක් කට්ටිය අහනවා මේ ඇයි ඔයගොල්ලෝ මිල දාන්නේ නැත්තේ වීඩියෝ විතරයි දාන්නේ. මං ඇත්තටම මට ප්‍රශ්නයක් නැහැ මිල දාන එක. මොකද මම කරන්නේ බිස්නස් එක ගන්නේ. මට ඕක මිල දැම්මයි කියලා මිල හැංගුවයි කියලා ඇති වැඩක් නෑ. මට ඒකේ ලාභයක් නැහැ. නමුත් මගේ ගෙනියන කස්ටමර්ලා මට කියනවා අයියෝ ඔයා මිල දාන්න එපා. මිල දැම්මහම කොහොමද අපි ගෙනහිල්ලා විකුණන්නේ? ඔයා මේ ගණන් කිව්වට පස්සේ අපෙන් ගන්නෑ. ඒක නිසා අන්න එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම ඒක නිසා මම මිල දාන්නේ නැත්තේ, නැත්තම් මට ඇති ලාභයකට නෙවෙයි. සමහර අය මට කමෙන්ට් කරලා තිබ්බ පහුගිය වීඩියෝස් කීපයකම මේ ඇයි මිල දාන්නේ නැත්තේ, මේ මිලක් දැම්ම නම් හොඳයි, කියවනෝ වැඩි, අරකද මේකද, ඔන්න ඔහම කතන්දර ගොඩක්. ඉතින් ඒක හේතුව තමයි මං ඔන්න මිල දාන්න නැති හේතුව කිව්වේ. මං සමහර වීඩියෝස් වල දැම්මා. ඉතින් කම්මැලිකම නැතුව WhatsApp message එකක් දාන්න ෆොටෝස් ටිකත් එක්කම අපි ඔයගොල්ලන්ට මිල දාන්න. ඕඩර් එකක් දාගන්න ලේසිම විදිය තමයි කෝල් කරන්න දෙයක් නෑ. WhatsApp එකට මැසේජ් එකක් දැම්මහම අපි ඕඩර් එක ලේස්ති කරනවා. මේකෙන් දිගෙන් කෑලි 6යි තුන් කාලෙන් කෑලි 6 එහෙම තමයි දෙන්නේ. ඕගොල්ලන්ට පාට 6න් දෙන්න පුළුවන් මේ වගේ. ඉතින් ඒක නිසා මේ අපිට WhatsApp එකට මැසේජ් එකක් දැම්ම නම් ඕඩර්ස් ටික බ්ලවුස් ස්කර්ට් හැම දෙයක්ම බතික් ගවුම් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මිල WhatsApp එක හරහාම මම දෙන්නේ. මම කරන්නේ රිටේල් බිස්නස් එකක් නෙවෙයි. ඉතින් මම කරන්නේ තොග බිස්නස් එකක්. මොකද මගෙන් අරගෙන ගෙනියන මිනිස්සු විකුණන එකක් තමයි කරන්නේ මෙතන. ඉතින් ගොඩක් අය ඔන්න ඕක තමයි තේරුම් ගන්න නැත්තේ. ගොඩක් පේජ් හෝල්සේල් තොග බිස්නස් එකක් කරන පේජ් නෑ. සමහර අය 1290යි 1500යි ඔහොම දානවා. ඒ කරන්නේ රිටේල් බිස්නස් එකක්. මෙතන ගොඩක් අය වරද්දගෙන තියෙන්නේ ඒක. මම කරන්නේ තොග බිස්නස් එකක්. මගෙන් කෑලි 6ක් ගෙනිහිල්ලා ඔයගොල්ලෝ විකුණ ගන්න ඕන. එතකොට විකුණනකොට උදාහරණයක් විදියට මම ස්කර්ට් එක රුපියල් 500 කිව්වොත් එහෙම මේකේ ඒකෙන් ඉල්ලයි 500ට තියෙනකොට ඔයගොල්ලන්ට 750ට ගෙනහිල්ලා විකුණන්න බෑ. මොකද මම මෙහෙ 500යි කියනකොට 750ට මිනිස්සු ගන්නේ නෑනේ. අන්න ඒ හේතුව උඩ තමයි අපි පාන්දර පොළටවත් කිසිම තැනක මිල දාන්නේ නැත්තේ. ඕක තමයි කතන්දරේ මිල නොදාන. මං ඒකයි පැහැදිලි කරන්න මං හිටියේ. ඉතින් ඒක පොඩ්ඩක් තේරුම් ගන්න නැත්තම් මට ඇති ලාභයකට නෙවෙයි. WhatsApp message එකක් දැම්ම නම් ඔයගොල්ලන්ට ඔඩර්ස් ටික ගෙන්න ගන්න පුළුවන්. මෙන්න මේකේ තියෙනවා සුපිරිම මේකේ දිග තුන් කාල භාගෙ සයිස් තුනම ගන්න පුළුවන්. අපේ දිග සාය 36 උස, තුන් කාලේ සාය 28 උස, භාගෙ සාය 24 උස. මේ වගේ හොඳ ෆෙයාඩ් එකක් තියෙනවා. මම මේ හැංගර් එක දාලා ඔයගොල්ලන්ට මේ පෙන්නන්නේ. මේ වගේ හොඳ ෆෙයාඩ් එකක් තියෙනවා. මේක ලයිට් කලර්ස් ටිකක් තියෙනවා. මේ කළු නිල් සාය. මේකේ කළු සුදු නම් නෑ. මට මතක විදියට හරියටම මතකයක් නෑ. කළු සුදු ඉවරයි මම හිතන විදියට. කලර්ස් ටික ගන්න පුළුවන්. පාට හයෙන් ඔඩර්ස් ටික ගන්න පුළුවන්. මේ වගේ ෆෙයාඩ් ස්කර්ට් එක තියෙන්නේ. ඔන්න බලන්න ෆෙයාඩ් එක කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට WhatsApp අපේ හොඳම ක්වොලිටියට තමයි අපි දෙන්නේ බිස්නස් එකක් කරන අයට. බිස්නස් එකක් කරන අයට තමයි මේක දෙන්නේ. මෙන්න ඒකේ නිල් පාට ලස්සන නිල් පාටක් තියෙන මේක ලයිට් නිල. මේ තුන් කාල මෙන්න මේ තුන් කාල අපි මිටි බැඳලා තියෙන මේ මහරගම පාන්දර පොළේ ගෙනියන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේකේ සුපිරිම කලර්ස් ටිකක් තියෙන්නේ. ඉක්මනින් ඉවර වෙයි. ඒක හින්දා ඔඩර්ස් දාන්න. ඕඩර් එක දානකොට දිග කොහොමද කියලා කෑලි 6 තමයි දෙන්නේ. 1 2 දෙන්නේ නෑ. දිගෙන් කෑලි 6යි තුන් කාලෙන් නම් කෑලි 6. එහෙම අපිට වීඩියෝ එක දාන්න ඔයගොල්ලෝ මේ WhatsApp එකට දාන්න. WhatsApp එකට දැම්මහම අපි ඕඩර් එක ඔයගොල්ලන්ගේ ගෙදරට එවමු COD හරහා. ඒක තමයි තැපැල් හරහා තමයි එවන්නේ. ඉතින් ඔන්න ඒ ටික කිව්වා. ඊළඟට කියන්න තියෙන පොඩි දෙයක් මේ..